ඒලෙල්වලට තව ඉතාමත් පොඩි කාලයයි තියෙන්නේ. මේ චෝටි කාලෙ වැඩ කරලා F හෝ S මට්ටමක ඉන්න ළමයෙක්ට 3S දාන්න පුළුවන්ද? අපි ඇත්ත කතා කරමු. බැහැ. හැබැයි හොඳට අහගන්න. ඔයා මේ ටිකේ උපරිමයම වැඩ කරොත් ඔයාට 3C වගේ ලකුණකට යන්න පුළුවන්. Hi, I'm Malini, second year undergraduate in Faculty of Medicine, University of Colombo. ඉතින් අංගිල මල්ලිලා මේක තමයි මට 2026 එලෙවල් කරන ඔයාලට දෙන්න තියෙන අන්තිම ප්ලෑන් එක. මම මේ වීඩියෝ එකේ සබ්ජෙක්ට් තුනම ගැන කතා කරලා තියෙනවා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි. මෙන්න මේ ගැන අංගිල මල්ලිලා ප්ලෑන් එක. මුලින්ම අපි ෆිසික්ස් ගැන කතා කරමු. දැන් ෆිසික්ස් වල ලකුණු MCQ වලට 50යි, ස්ට්‍රක්චර්ඩ් වලට 20යි, එසේ වලට 30යිනේ. මේ ස්ට්‍රක්චර්ඩ් වලට 20 නම් ඔයාලා හැමෝටම ගන්න පුළුවන් වෙන්න ඕනි. මේක තමයි ගන්න ලේසිම ලකුණු 20. එකන මුලින්ම ස්ට්‍රක්චර් කරගන්න විදි කියලා ඉන්න. ස්ට්‍රක්චර්ඩ් එක එන්නේ ප්‍රැක්ටිකල්නේ. එතකොට ඔයාලට එලෙවල් තියෙන හැම ප්‍රැක්ටිකල් එකක්ම කරලා YouTube වීඩියෝස් තියෙනවා. පොඩ්ඩක් ගිහිල්ලා හොඳ YouTube වීඩියෝස් ටිකක් හොයාගන්න. එහෙම හොයාගෙන මෙන්න මෙහෙම කරන්න ඕන. ඔයාලා උදේ ඔයාලා මොකක් හරි කරන පාඩම් වැඩක් කරගන්න. ඊට පස්සේ අර මහන්සි වුණාම උදාහරණයක් විදිහට හවස 4ට විතර එක පාඩමක YouTube වීඩියෝස් ටික එක පාර බලන්න. ඒ කියන්නේ තනි පාඩමකින් එන ප්‍රැක්ටිකල් ටික. උදාහරණයක් විදිහට තාපයෙන් එන ප්‍රැක්ටිකල් ටික කොහොම තියෙනවා. ඒ ප්‍රැක්ටිකල් ටිකේ වීඩියෝස් ටික බලාගෙන යන්න. ඔයාලා නෝට් එකක් නැත්තම් නෝට් එක ලියා ගන්න. හැබැයි ලියලා ඉන්නට වැඩිය කාගෙන් හරි හොඳ නෝට් එකක් තියෙන යාළුවෙක්ගෙන් ඉල්ලගන්න එක හොඳ වෙයි. වෙලාව ඉතුරුයි. ඔය ටික බලන්න ඕනනම් ඔයාලට පැය 4-5ක් විතර යයි. ඊට පස්සේ නංගිල මල්ලලා ගන්න අවුරුදු 10ක විතර පාස් පේපර්ස් ටික අරගෙන ඔයා ප්‍රශ්නේ බලලා උත්තර පුළුවන් නම් ඉතින් හිතන්න, ලියන්න නම් යන්න එපා. ජස්ට් ප්‍රශ්න කියවුවා, උත්තරේ A level මාකින් එකේ බැලුවා. වෙන මාකින් ගන්න එපා, A level එකම ගන්න. ඔහොම දවස් ටිකක් දාගෙන අර මහන්සි වෙලාවට ඔය වීඩියෝස් ටික බලලා ඒ පාඩමට අදාළ පාස් පේපර්ස් ටික කරන්න දාගන්න. දැන් කතා කරමු MCQ and essays ගැන. මම මෙතන මේ ලියලා තියෙන නංගිල මල්ලිලා ඔයාලට සාමාන්‍යයෙන් එක එක පාඩමෙන් එන MCQs ගාන සහ essays එන පාඩම් මොනවද කියලා. මේ දෙක පොඩ්ඩක් ඔයාලා පෝස්ට් කරලා හරි සංසන්දනය කරලා හරි බලන්න. මං ඔයාලට කියන්නම් දැන් මෙහෙමයි. මෙන්න මේ කොටු කරලා තියෙන පාඩම් 4 හොඳට බලාගත්තොත් ඔයාලට CA එකට යන්න පුළුවන්. හොඳටම කරොත් B එකක් වුණත් පුළුවන්. කොහොමද? දැන් බලන්න මේ කොටු කරලා තියෙන පාඩම් 4 MCQ ගාන එකතු කරලා තමයි තියෙන්නේ. ඒකත් මේ අඩුම MCQ ගාන තමයි අරන් තියෙන්නේ. එතකොටම 31ක් යනවා. ඒ 31යි දැන් අපි ස්ට්‍රක්චර්ඩ් එක හොඳටම කරගන්න ඕනේ. මොනවා නැතත් ඒක නම් හරියට කරගන්න. එතකොට එතන 20යි, එතනම් 51යි. සහ essays අපිට කොහොමත් 4යින් කරන්න තියෙන්නේ. එතකොට මේ essays 4 තෝරගත්තොත් එහෙම essays වලින් 30ක් එනවා. 50යි 30 80යි අර 1යි 81යි. ඒ හේකට උනත් යන්න පුළුවන්. මුකුත් වරද්ද ගන්න නැතුව කරොත්. දැන් හැබැයි මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා. දැන් මෙතන යාන්ත්‍ර විද්‍යාව තියෙනවා. එතකොට දැන් යාන්ත්‍ර විද්‍යාවෙන් එන essay එක තියෙනවනේ. ඒක සාමාන්‍යයෙන් ටිකක් අමාරුයි. සහ දැන් මෙතන මම ධාරා විද්‍යුතය දාලා තියෙනවා. එතකොට ඒකත් එක ඒක අනිත් එක එන්නේ ඉලෙක්ට්‍රොනික්ස්. දැන් ධාරා විද්‍යුතයට වැඩිය සාමාන්‍යයෙන් ඉලෙක්ට්‍රොනික්ස් වල essay එක ලේසි. එහෙමයි කියලා ඔයා ඉලෙක්ට්‍රොනික්ස් දැන් බලලම නැති කෙනෙක් නම් ධාරා විද්‍යුතය ටිකක් හරි කරලා නම් තියෙන්නේ. දැන් ආයේ මුලින්ම ඉලෙක්ට්‍රොනික්ස් කරන්න යන්න එපා. කරලා තියෙන පාඩම් ටික හොඳට බලාගෙන ඒ ටිකෙන් පේපර් එක කරන්න බලන්න. දැන් බලමු MCQ and essays කරගන්න කොහොමද කියලා. දැන් එතකොට අපි අර පාඩම් 4නේ කරන්නේ. ඒ පාඩම් වලත් අර චූටි ටොපික්ස් තියෙනවානේ. ටොපික් සයිස් MCQs ටික හොයාගන්න. හොයාගෙන කරන විදිය හිතන්න. නිකන් හිතන්න දැන් රේඛීය චරිතය MCQ එකක් දීලා තියෙනවා. ඔක්කොම දීලා තියෙනවා. V දීලා තියෙනවා, U දීලා තියෙනවා, A දීලා තියෙනවා, T නම් හොයන්න තියෙන්නේ. ඔයා මේ සමීකරණය දන්නවා නම් ආදේශ කරන්න ඕන විදියක් දන්නවා නම් එතන ආදේශ කර උත්තරේ හොය ඉන්න එපා. ජස්ට් ගිහිල්ලා උත්තරේ බලන්න. උත්තරේ හදලා තියෙන විදිය කොහොමද කියලා. ඔයාලා මේ වැඩේ කරද්දී අර පොතක් පොඩ්ඩක් පැත්තකින් තියාගන්න ඕනේ. ඒකේ ඔය අමතක වෙන සමීකරණ. ඊට පස්සේ මොන හරි පොයින්ට්ස්. ඊට පස්සේ ඔයා දැන් ගාන හිතපු විදිය වැරදි කියන්න. එතකොට ඔයා ඒකත් ලියන්න ඕනේ. මෙන්න මෙහෙම ගානක් આવොත් මෙහෙම නෙමෙයි හිතන්නේ. මෙන්න මෙහෙමයි ඒකේ හරි විදියට හිතන්න. ඊට පස්සේ essays. හිතන්න දැන් තාපය කියලා. තාපයට අදාළ ආසන්නතම essays 8 ගන්න. ඔයාලා ප්‍රශ්නේ කියෝලා හදන විදිය හිතලා මාකේක බලන්න හද ඉන්න එපා. එහෙම වුණොත් වෙලා යනවා. එතකොට මේක තාපේ පාඩම නම් තාපේ පාඩම සම්පූර්ණයෙන් ඉවර කරනවා කියන්නේ දැන් මම MCQ ටිකත් කරගෙන යනවා. හදන්නේ ප්‍රශ්න කියවලා උත්තරේ බලන්න. essays තුත් එහෙමයි.
ඉතින් ඔය ඔක්කොම කරන්න මම දවස් දෙකකට වැඩිය ගන්නේ නෑ මේ තාපේ පාඩමට. තාපට විතරක් නෙමෙයි ඉතුරු පාඩම් වලට. දැන් ප්‍රශ්න කියවලා උත්තරේ බලලා විතරක් මදි. අපි ඇත්තට මේ ප්‍රශ්න හදන්න බෑ. ඔයාලා මාකින් තියෙන පේපර්ස් ටිකක් හොයාගන්න. හොයාගෙන ඔයාලට MCQ වලට එහෙම කරන්න පුළුවන්. essays නම් අපි මෙතන අවුරුදු 8යිනේ ගත්තේ. ඊට කලින් අවුරුදු වල essays ටික කරන්න පුළුවන්. එහෙම ඔයාලා දවසකට පැය 2ක් විතර අරගෙන MCQ 20ක් essays 2ක් වගේ ලියන්න. ඕක තමයි අපේ ෆිසික්ස් ප්ලෑන් එක. ඊළඟට යන් කෙමිස්ට්‍රි වලට. දැන් කෙමිස්ට්‍රි වල මෙහෙමයි. කෙමිස්ට්‍රි වල තියෙන්නේ ජෙනරල්, ඕගනික්, ඉනෝගනික් and ෆිසිකල් නේ. මේ ජෙනරල් ටික නම් ඔයාලා හැමෝටම පුළුවන් වෙන්න ඕනේ. ඒ ටික තමයි අර ලේසිම ටික. පළවෙනි පාඩම ව්‍යුහය හා බන්ධන ඔය ඒ ටික ඔයාලා කාටත් පුළුවන් වෙන්න ඕනේ. ඕගනික් and ඉනෝගනික් ගත්තොත් නේ ඔයාලට ඒක MCQ ස්ට්‍රක්චර්ඩ් and essays තුනටම හොඳයි. ඉතින් මම රෙකමන්ඩ් කරනවා මේ පාඩම් දෙක හොඳට කරගන්න කියලා. මම කරන විදිය කියන්නම්. ෆිසිකල් ගැන කතා කරොත් ඔයාලා දැනට ඉගෙනගෙන තියෙන ෆිසිකල් පාඩම් ටික ඔයා පොඩ්ඩක් ඒ ලෙවල් පේපර් එක අරන් බලන්න. ඕගනික් සහ ඉනෝගනික් වලට අමතරව ඔයා දැනට ඉගෙනගෙන තියෙන ෆිසිකල් පාඩම් වලින් ඔයාට essays වල ප්‍රශ්න 4ක් ලියා ගන්න පුළුවන්ද කියලා. එහෙම බලලා අන්න ඒ ප්‍රශ්න 4ට ලෑස්ති වෙන්න. දැන් ඔයා ඕගනික් කරනවා, ඉනෝගනික් කරනවා, ඊට අමතරව තව ෆිසිකල් ඒවා දෙකක් කරන්න වෙනවානේ. එතකොට ඔය කරන්න බලාපොරොත්තු වෙන ෆිසිකල් ප්‍රශ්න දෙකට අදාළ පාඩම් ටික හොඳට මේ ටිකේ ප්‍රැක්ටිස් වෙන්න. දැන් මම ඔයාලට මේ ටික කරගන්න ලේසි විදියක් කියන්නම්. ඔයාලා දන්නවා ඇති සමහර සර්ලාගේ YouTube වීඩියෝස් දාලා තියෙනවා. අර ඉනෝගනික්, ඕගනික් එහෙම සම්පූර්ණයෙන්ම උගන්නලා අර පැය 10 11 වගේ වීඩියෝස් සම්පූර්ණ පාඩම. දැන් ඔයාලා දන්නවා මම මේ කියන්නේ වොයිස් එක ගැනද කියලා. මම ප්‍රොමෝට් කරනව නෙමෙයි. මම ඒ සර්ගේ ක්ලාස් ගිහිල්ලත් නෑ. බට් මම ඒ වීඩියෝස් බැලුවා. මට ඒවා හොඳයි කියලා හිතුණා. that's it. ඉතින් ඔයාලටත් අර අලුතෙන්ම පොත බලලා මතක් කරගන්නවට වැඩිය කවුරුහරි කියලා දෙන එකක් අහගෙන ඉඳලා ඊට පස්සේ ඔයා ඒකෙන් වර්ක්අවුට් කරන්න ඔයාට ලීසි නම් මම රෙකමන්ඩ් කරනවා ඔයාලට මේ වීඩියෝස් බලන්න. දැන් ඔයා හැම කරනවා නම් මෙතන උදේම නැගිටලා ඕගනික් වීඩියෝ එක බලන්න පටන් ගන්න. බලලා හවසට ගානක් නංගිලා මල්ලිලා අවුරුදු 6ක 7ක පේපර්ස්, ෆාස්ට් පේපර්ස් අරගෙන ඔයා පුළුවන් තරම් කරන්න try කරන්න. බැරි වුණොත් මාකින් එක බලන්න. එහෙම ඕගනික් එහෙම එක දවසකින් කවර් කරගන්න ඔයාට පුළුවන් වෙන්න ඕනි. මොකද තව තියෙන චෝටි කාලයයි හින්දා. ඊට පස්සේ ඉනෝගනිකුත් එහෙම කරන්න. ඊට පස්සේ අර ඔයා කරන්න බලාපොරොත්තු වෙන ෆිසිකල් ප්‍රශ්න ටික තියෙනවානේ. ඒ ප්‍රශ්න වලට අදාළ පාඩම් ඔයාට මතක නැත්නම් වීඩියෝ එකක් බලන්න. බලලා අර ෆිසික්ස් කරා වගේම තමයි. අවුරුදු 6-7ක පේපර්ස් ගන්න අරගෙන ඒ පාඩමට අදාළ ඒ ෆිසිකල් ප්‍රශ්නේ කියවුවා, උත්තරේ හිතුවා, මාකින් එක බැලුවා. ඔයාලා මේකටත් දවසකට පැය 2ක් විතර අරගෙන අර ෆිසික්ස් වල වගේම කරන්න. දැන් එකම දවසේ ෆිසික්ස් කරන්න පැය 2යි, කෙමිස්ට්‍රි කරන්න පැය 2යි. එතකොට අනිත්‍යව කරගන්න වෙලාව අඩු වෙනවා වගේ හිතෙනවා නම් දවසක් කරන්න. අද කෙමිස්ට්‍රි, හෙට ෆිසික්ස්. එහෙම. හරි. කෙමිස්ට්‍රි කතාව ඕක. දැන් යම් බයෝ වලට. බයෝ මෙහෙමයි නංගිලා මල්ලිලා. මෙන්න මේ පාඩම් ටික මේන්ලි බලා ගන්න. මොකද ඔයාලා දැනට මුල් පාඩම් ටික කොහොමත් කරලානේ තියෙන්නේ. සමහර විට අග පාඩම් තමයි ඔයාලා කරලා නැතුව ඇත්තේ. මේ පාඩම් ටික කරමින් C එකකට ෂුවර් එකටම යන්න පුළුවන්. හොඳට කරගත්තොත් B එකකට උනත් යන්න පුළුවන්. සහ ඊට අමතරව ඔයාලා 7 වෙනි පාඩමේ මෙන්න මේ කෑල්ල විතරක් බලා ගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. මොකද මේකෙන් තමයි ගොඩක් ප්‍රශ්න අහන්නේ. මේ ප්‍රතිඵලිතයේදීම අර එන්සයිම්ස් ටිකක් තියෙනවා. ඒ එන්සයිම්ස් ටිකයි ඒ එන්සයිම් එකෙන් කරන කාර්යයයි හරි අඩු ගානේ මතක තියාගන්නකො. ඒවා අර ගොඩාක් වෙලාවට MCQ වෙන දේවල්. සහ 9 වෙනි පාඩමත් ගොඩක් වැදගත් පාඩමක්. හැබැයි ඔයාලා ශුද්ධ ජීව විද්‍යාව අල්ලලවත් නැත්නම් දැන් ආයි කරන්න යන්න එපා. කරලා තියනවා නම් විතරක් පොඩ්ඩක් බලා ගන්න පුළුවන් නම් හොඳයි. ඒක නැතත් කමන්න. මෙන්න මේ ටික කරන්න බලන්න. කොහොමද කරන්නේ? බයෝ පාඩම් කරන්න තියෙන ඉෆෙක්ටිව්ම විදිය තමයි පොත කියවන එක නෙමෙයි, ප්‍රශ්න වලට උත්තර දෙන එක. ඒ කියන්නේ පේපර්ස් කරන එකත් නෙමෙයි. පේපර්ස් වල සම්පූර්ණ කන්ටෙන්ට් එකම කවර් වෙන්නේ නැහැ නේ නංගිලා මල්ලිලා. මම ඔයාලට වීඩියෝ එකක් දාලා තියෙනවා. අර බයෝ හැමදේම මතක තියාගන්න විදිය කියලා අර ප්‍රශ්න පදක් හදාගන්නේ කොහොමද කියලා. අන්න ඒකේ විදියට ඔයාලා ප්‍රශ්න හදනවා නම් තමයි ගොඩක් හොඳ. මොකද බයෝ වලට ගොඩක් අය ලකුණු අඩු වෙන්නේ තියරි දන්නවා. අර ප්‍රශ්නයක් අහුවම ලියා ගන්න තේරෙන්නේ නැහැ. අර මෙහෙන් වචන දාලා ලියනවා. හැබැයි අපි අහන ප්‍රශ්න වලට පුරුදු වෙලා හිටියොත් සහ ප්‍රශ්නයක් ඇහුවහම අපි උත්තර දෙන්න ඕනේ විදිය දන්නවා නම් ලකුණු අඩු වෙන්නේ නැහැ.
So that's it about it. ඉතින් අංගිල මල්ලිලා මේක තමයි අපේ ප්ලෑන් එක. මේ ප්ලෑන් එකත් පාවිච්චි කරලා ඔයාටම ගලපන ප්ලෑන් එක හදාගන්න. හදාගෙන මේ කාලේ ඔයාගේ උපරිමයෙන්ම ඔයා කරන්න. ඉතින් ඔයාට වගේ උපරිමයෙන්ම කරන්න පුළුවන් වෙන කියලා මම ඔයාලට විශ් කරනවා. මේ වීඩියෝ එක ඔයාලට යූස්ෆුල් වුණා නම් ලයික් එකක් දාන්න. මේ කාලේ A level වලට කොහොම හරි වැඩ කරලා මොකක් හරි ගේමක් ගහනවයි කියලා ඉන්න ඔයාගේ තව යාළුවෝ ඉන්නවා නම් එයාලට ෂෙයා කරන්න. ඊළඟ වීඩියෝස් උත් බලන්න, subscribe කරලා තියාගන්න. එහෙනම් ඔයාලා හැමෝටම good luck and God bless you.